අඩු ගානට රසම රස බර්ගර්ස්, මිල්ක් ෂේක්ස්, සබ්මැරින්ස් තියෙන ලස්සන ප්ලේස් එකක් ජාඇල තියෙනවා කියලා ඔයගොල්ලෝ දැනගෙන හිටියද? අපි මේ ඉන්නේ මාරම ලස්සන ඉන්ටීරියර් එකක් තියෙන රෙස්ටොරන්ට් එකක. මේ බලන්නකෝ මෙතන ඉන්ටීරියර් එක මාරම ලස්සනයි. ලස්සන ෆොටෝ ලොකේෂන් එකක් මේක. මෙයාලගේ මෙනියු එකේ හැම දෙයක්ම වගේ රීසනබල් ප්‍රයිසස් වලට තමයි තියෙන්නේ. අපි try කරන්න ගත්තා ඩබල් ක්‍රිස්පි චිකන් බර්ගර් එකක්, ඒක රුපියල් 950යි. තව ඩෙවල් චිකන් සබ්මැරින් එකක්, ඒක රුපියල් 485යි වුණේ. තව අපි ගත්තා ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් එකක්, ඒක රුපියල් 650යි. තව අපි ගත්තා බ්‍රවුනි විත් අයිස් ක්‍රීම්, ඒක රුපියල් 399යි වුණේ. මුලින්ම අපි බලමු බර්ගර් එක කොහොමද කියලා. මේක නම් මාරම රසයි. මේ ගානට පොඩ්ඩක්වත් පාඩු නැහැ. හරිම රසට තිබ්බා. හොඳට චිකන් පුරවලා තිබ්බ බර්ගර් එකක් මේක. සබ්මැරින් එකත් මාරම රසයි. රුපියල් 485කට මේ වගේ සබ්මැරින් එකක් වෙන තැනකින් නම් කන්න හම්බ වෙන්නේ නෑ. ස්ට්‍රෝබෙරි මිල්ක් ෂේක් එකත් හරිම රසට තිබ්බා. ස්ප්‍රින්කල්ස් එහෙම ඇඩ් කරලා හරිම ලස්සනට සර්ව් කරලත් තිබ්බා. බ්‍රවුනි එකත් හරිම ෆ්‍රෙෂ් ගතියට වගේම හරිම රසට තිබුණා. අපි මේ ඉන්නේ අර්බන් ස්මෝක් හවුස් රෙස්ටොරන්ට් එකේ. මේක තියෙන්නේ ජාඇල. මේන් රෝඩ් එකේම තියෙන නිසා ඔයාලට මේක හොයාගන්නත් හරිම ලේසි. එහෙනම් ඔයාලත් මේ ලස්සන ප්ලේස් එකට ඇවිල්ලා අඩුවට රසට කෑම බීම කාලම බලන්න. බයි.